වැගන් ආර් එකේ ඒක හදලා හදලා බැරිම තැන ඔන්න මම හොයාගත්තා හදාගන්න ක්‍රමයක්. හදලා හදලා බැරිම තැන අතෑරලා දාලා හිටියා කාලයක්. ඊට පස්සේ මට තැනක් සෙට් වුණා හෝමාගම. ගොඩගම හෝමාගම. එතෙන්ට කට්ටිය කතා කරලා අපොයින්ට්මන්ට් ගියේ. ඒ කට්ටිය අපොයින්ට්මන්ට් දාලා එන්න කියලා කිව්වා. පස්සේ ගියාට පස්සේ එයාලා ප්‍රශ්නේ බලලා ඒකට හරියන්නේ එයාලා සොලියුෂන් එකක් දුන්නා කැමතිද කියලා අහලා මෙහෙමයි කරන්න ඕන ටික කිව්වා. ඊට පස්සේ ඒ විදිහට මං ඒකට ඇග්‍රි වුණාට පස්සේ ඒ කට්ටිය ඒ විදිහට හදන්න පටන් ගත්තා. මේ වැඩේ සාර්ථකයි. වැගන් ආර් කම්ප්‍රෙසර් එකට වඩා ගොඩක් සාර්ථකයි. මේ කූල් එකත් හොඳටම තියෙනවා. දවල්ටත් සුපිරියටම කූල් එක තියෙනවා. මේ ඔයාලත් හදාගන්න ඕන නම් මෙතනින් හදාගන්න. මේ විස්තර ටික මං දාන්නම්. මේ තියෙන ගලවපු කැල්ලි කූලර් එක, කන්ඩෙන්සර් එක, කම්ප්‍රෙසර් එක ඔක්කොම.